ඇත්තටම යාළුවනේ අද අපි මැණික් ගරන්න ආවා. මේ දැදුරු ඔය අපි මැණික් ගරනවා. මං හම්බුණ මැණික් ඔයාලට පෙන්නන්නම්. ඔයාලා බලලා ලයික් කමෙන්ට් එකක් දාන්න මට. දිගටම මේ කටයුතු කරගෙන යන්න. ඇත්තටම හොඳයි අපිට හොඳ කැට ටිකක් හම්බුණා. පளிඟු හම්බුණා. ගෙවුඩ කොට්ටර හම්බුණා. ඉතින් මේ මාත් එක්කන් ගියපු අනිත් සගයා එයා හොයනවා තාම. මේ හරියටම අපිට ඉල්ලමක් සෙට් උනේ මේ. ඒ ඉල්ලම තමයි දැන් අපි බලන්න කියලා අද තමයි මේක හම්බුනේ. අපි මෙච්චර දවස් තැනින් තැන බැලුවා, අද ඉල්ලම ඉන්නේ මේ අද හම්බුනේ. දැන් මේකට අපි කට්ටිය දාලා ඇවිල්ලා අපි මේක කරගෙන යන්න කියලා තමයි බලාගෙන ඉන්නේ. හොඳයි මේ හොඳ කට්ට තියෙනවා ඇත්තටම. මේ දොළ කට්ට එහෙම තියෙනවා. MS තියෙනවා, දොළ කට්ට තියෙනවා. මේ පොට් එක හොඳයි. අපිට පොඩ්ඩක් මේක කරගෙන ගියොත් මොකක් හරි කරගන්න පුළුවන් කියලා හිතෙනවා. ඒ හින්දා තමයි අපි බැලුවේ මේක මේ. දෙදුරුවේ ආශ්‍රිතව හොඳ ඉල්ලුමක් පවතිනවා. මේ ඉතින් අපි මේ දැන් මේකත් මේ සමහර විට මේ මෙව්ව එකක් මේ මේක මේ මේක අපි මේ කට්ටයක් කිව්වට අර මේ එකත් පොඩ්ඩක් වටිනාකමක් තියෙන එකක්. මේක අර ඉරි පටි පටි වාගේ ඉරි දුවන්නේ. ඒක මේක මැණික් ගලක් තමයි මේක. මේක ඇත්තටම හොඳ මූව් එකක්. දැන් හම්බුනේ මට. මේක මං වීඩියෝ එකකින් දාන්නම්කෝ. මේ අපි ඉතින් හෙට ඉඳලා කට්ටිය දාලා මේක කරගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ මෙයා තමයි මේ ගුරා. එයා තමයි මැණික් සම්බන්ධව දන්නේ. අපි වැඩි දන්නේ නෑ. ඒ වුණාට කොහොම හරි කරගෙන යනවා ඉතින්. එහෙනම් යාළුවනේ මගේ මූණ නොපෙනුනාට ලයික් එකක් දාලා කොමෙන්ට් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉදිරියට කරගෙන යන්න පොඩි සපෝට් එකක් දෙන්න. එහෙනම් බයි.